සිරු දිනාටම සුබ දවසක්. ඉංග්‍රීසි කතා පුහුණුව මාස 5න් පාඨමාලාව තුළට ඔබ සිරු දිනාම ඉතාම සාදරයෙන් පිළිගන්නවා. ඔබ ඉදිරියේ පෙනී සිටින මා ෂාන් කොඩිතුවක්කු. ඉතින් ඔබට මා තවදුරටත් හඳුන්වා දීමට යන්නේ ඉංග්‍රීසි භාෂාව තුළ ප්‍රචලිතව පවතින සාමාන්‍ය කටවහරදී අපි භාවිතා වන තවත් වාක්‍ය රටාවක්, sentence patterns එක. ඒ තමයි will have to. අපි මීට කලින් ඉගෙන ගත්තා has to have to. ඒවා අපි භාවිතා කරේ වර්තමාන කාලයට. ඊට පසුව අපි භාවිතා කරා had to භාවිතා කරේ අපි අතීත කාලය සමග. දැන් අපි භාවිතා කරන්න යන්නේ will have to. එය අනාගත කාලයට අදාළයි. future tense එකට අදාළයි. ඉතින් ඔබට අවශ්‍ය නම් යම් දෙයක් ඔබට කරන්න සිද්ධ වේවි යනුවෙන් ප්‍රකාශ කරන්න. එතෙන්දී ඔබට වාක්‍ය ගොඩනැගීමට මේ කතා විවහාරය භාවිතා කළ හැකි. එනම් will have to යන වාක්‍ය රටාව භාවිතා කිරීමෙන් ඔබට අනාගතයේ යමක් කරන්න සිද්ධ වේවි යනුවෙන් ප්‍රකාශ කිරීමට අවශ්‍ය නම් එයට ඔබ කැමති ඔබගේ අදහස් ඉදිරිපත් කිරීම සඳහා අපට මේ තා පහසුවෙන් යොදාගත හැකි. ඉතින් ඔබට තේරුම් ගැනීම සඳහා මා සරල වාක්‍ය කිහිපයක් ඉදිරිපත් කළොත් I will have to meet her at the bus hold. I will have to go to the office by 8:30 tomorrow. I will have to buy a new car next month. I will have to meet my boss immediately. ඒ කියන්නේ මම ඉක්මනට මගේ boss හමු වෙන්න සිද්ධ වේවි. I will have to give up smoking. මට දුම්බීම අත්හරින්න සිද්ධ වේවි. ඒ කියන්නේ මා දුම්බනවා කියලා නෙවෙයි. යම් පුජ්‍යලයකට දුම්බීම නවත්තන්න අවශ්‍යයි කියලා ප්‍රකාශ කරන්න අවශ්‍ය නම් අනාගතයෙන් ඔහුට කියන්න සිද්ධ වේවි I will have to give up smoking in the near future. ඉදිරි අනාගතයේදී රාජ්‍යයට සිදු වේවි බාණ්ඩ මිනිසුන්ට ලබා දෙන්න. The government will have to issue goods to the general public. මිනිසුන්ට සිද්ධ වේවි ආණ්ඩුවට උදව් කරන්න. The people will have to help the government. ඇමතිතුමාට සිද්ධ වේවි මිනිසුන්ට ව්‍යාපෘතින් හඳුන්වා දෙන්න. The minister will have to introduce new projects to the people. ඉතින් එයාකට අපිට පුළුවන් මේ will have to කියන විලාසය, කතා විලාසය, වාක්‍ය රටාව භාවිතයෙන් නිර්මාණශීලී වාක්‍ය ගොඩනගලා සාමාන්‍ය ඉංග්‍රීසි කතා බහේදී ඒ භාවිතා කිරීමට ඒ ඔබට උදව් වේවි ඔබගේ අදහස් ඊටාම පහසුවෙන් ප්‍රකාශ කිරීම සඳහා. ඉතින් ඔබට මා සමීකරණයක් මෙතෙන්දී හඳුන්වා දෙනවා. අනිකුත් අවස්ථාවලදී වගේ ඒ සමීකරණය භාවිතා කරන්න. ඔබ මේ කතා ව්‍යවහාරයට හුරු පුරුදු වූ පසු සමීකරණ වල අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. ඔබටම ගැළපෙන ක්‍රමයකට ඉංග්‍රීසි කතාව ඔබට ගොඩනගා ගන්න පුළුවන්. ඒ වරතුරු ඔබට ඒ සමීකරණයේ භාවිතයෙන් ඔබ ළඟ ඇති වචන නිසියාකාරව ගැළපීමෙන් ඔබට will have යන වාක්‍ය රටාව භාවිතා කිරීමට හැකියාව ලැබුණේ නැත. ඉතින් මේ වාක්‍ය රටාව නිර්මාණය කිරීමේදී අතීත කාලේදී අපි had to භාවිතා කළා සේම සබ්ජෙක්ට් එකේ කිසිම ભેදයකින් තොරව. ඒ කියන්නේ සබ්ජෙක්ට් එක සිංගියුලර් උනත් ප්ලූරල් උනත් එනම් ඒක වචන උනත් බහුවචන උනත් ඔබට කුමන හෝ ආකාරයක සබ්ජෙක්ට් එකක් සමග will have to භාවිතා කළ හැකියි. එනම් ප්‍රථමයෙන්ම වාක්‍යයේ සබ්ජෙක්ට් එක, දෙවනුව will have to, තුන්වෙනුව ඉංග්‍රීසි භාෂාවේ ඕනෑම ඇක්ෂන් verb එක බේස් ෆෝම් එක. ඒ කියන්නේ වර්තමාන කාලයේ බහුවචන ස්වරූපය ඔබට භාවිතා කළ හැකියි. හතරවෙනුව ඔබට ඉදිරිපත් කිරීමට ඔබ්ජෙක්ට් එකක් පවතිනම් එයද ඊට පසුව වාක්‍යයේ ඉදිරි කොට සඳහන් කරමින් ඔබට බොහොම පහසුවෙන් will have to භාවිතයෙන් වාක්‍ය නිර්මාණය කිරීමට පුළුවන්. ඉතින් අපි බලමු නැවත වරක් ඒ සමීකරණ දෙස. පළමුවෙන්ම සබ්ජෙක්ට් එක, දෙවනුව will have to, තුන්වෙනුව ඉංග්‍රීසි භාෂාවේ ඇක්ෂන් verb වල බේස් ෆෝම් එක, ඒ කියන්නේ present plural form එක. ඉන් පසුව වාක්‍යය ඔබට ඉදිරිපත් කිරීමට ඔබ්ජෙක්ට් එකක් පවතිනම් ඒද අවසානයේට වාක්‍ය ඉදිරි කොටස්ද ඔබට ඉදිරිපත් කළ හැකිය. ඉතින් අපි බලමු මේ will have to වාක්‍ය රටාව භාවිතයෙන් තවත් විවිධ ශේෂ්ත්‍රවලට අදාළ වාක්‍ය නිර්මාණය කිරීමට. ඒ තුලින් අපි බලාපොරොත්තු වන ඔබට යම්කිසි ආදර්ශයක්, ප්‍රැක්ටිස් එකක් ලබා දෙන්න. we will do that. ඉතින් ඔබට අවශ්‍යයි කියන්න මා ලබන අවුරුද්දේ රට යන්න සිද්ධ වේවි. I will have to go abroad to earn money next year. අපේ දෙමව්පියන්ට සිද්ධ වේවි අලුතෙන් නිවාසයක් ඉදි කරන්න. My parents will have to construct a new house for my sister.
අපිට සිද්ධ වේවි අලුත් ආදායම් මාර්ග සොයා ගන්න. We will have to find new income sources. Mr. ධනුෂ්කට සිද්ධ වේවි ඔහුගේ ව්‍යාපාරය දියුණු කරන්න. Mr. Dhanushka will have to develop his own business. කමලට සිද්ධ වේවි ඇගේ රැකියාවෙන් ඉල්ලා අස්වෙන්න. Kamala will have to resign from her job. ඉතින් ඔබට අවශ්‍ය නම් කියන්න ඇමතිතුමාට සිද්ධ වේවි පාසල් නැවත විවෘත කරන්න. The minister will have to reopen the school in the near future. රජයට සිද්ධ වේවි ආධාර ලබා දෙන්න සාමාන්‍ය ජනතාවට. The government will have to give donations to the general public. මිනිස්සුන්ට සිද්ධ වේවි ගෙදරට වෙලා ආධාර ලබා ගන්න. The people will have to stay at home and take the goods from the government. පුද්ගලික සමාගම් වලට සිද්ධ වේවි සේවකයන්ගේ පඩි වැඩි කරන්න. The private companies will have to increase the salaries of the employees. රජයට සිද්ධ වේවි සේවකයන්ගේ පඩි වැඩි කරන්න. The government will have to increase the government servants salaries. ඉතින් ඔබට ඒ ආකාරයට බොහොම පහසුවෙන් නිර්මාණශීලව වාක්‍ය ගොඩනැගීමට හැකියාව පවතිනවා. ඉතින් ඔබට මා මේ පිළිබඳව තවත් වාක්‍ය හඳුන්වා දුන්නොත් ඒ විශාල උපකාරයක් වේවි. ඉතින් අපි බලමු. මිස්ටර් පෙරේරාට සිද්ධ වෙනවා ඔහුගේ ඉඩම රුපියල් ලක්ෂ 50කට විකුණන්න. Mr. Pereira will have to sell his land for 50 lakhs or 5 million. මට සිද්ධ වේවි අලුතින් උපාධි පාඨමාලාවක් ආරම්භ කරන්න. I will have to start a new degree program to enhance my knowledge. මගේ සහෝදරය සිද්ධ වේවි උපාධි පාඨමාලාව සම්පූර්ණ කරන්න තවත් වසර 3කදී. My sister will have to complete her degree program within 3 years. වෛද්‍යවරුන්ට සිද්ධ වේවි මිනිසුන් බේරා ගැනීමට. The doctors will have to rescue the people from COVID-19 problem. ඉතින් මේ ආකාරයට ඔබට will have to යන වාක්‍ය රටාව ඊටම පහසුවෙන් හැසිරවීමට ඉදිරියේදී මේවා නැවත නැවත භාවිතයෙන් පුළුවන්කම් ලැබේවි. ඔයාලා හැමදෙනාම you have to use these patterns daily in your daily conversation. ඉතින් then only you can improve your English proficiency. If there is no person, you have to talk to yourself. Then you have to talk loudly these sentence patterns. Then in the future, words will come automatically, immediately. So my advice is to collect more words, collect more sentence patterns and express your ideas. Then you can use the language in a good manner. ඉතින් ඔබට තවත් වාක්‍ය කිහිපයක් මම ලබා දීමට කැමතියි. මට සිද්ධ වේවි සේවකයන්ට උදව් කරන්න. I will have to help the employees to solve their problems. සේවකයන්ට සිද්ධ වේවි ආයතනයේ දියුණුව සඳහා වැඩ කරන්න. The employees will have to work to the development of the company. ඉතින් මේ ආකාරයට ඔබට විවිධාකාර ස්වරූපීය වාක්‍ය නිර්මාණය කිරීමට පුළුවන්. ඉතින් ඔබට මා මෙවැනි ආකාරයට ඉදිරියේදී තව තවත් දහස් ගණනක වාක්‍ය රටාවන් ඉදිරිපත් කරනවා. ඉතින් මේ හැම රටාවකම ගැඹුරු සංගතියක් තියෙනවා. ඒ හැම දෙයකම අවශ්‍ය ග්‍රැමර් ව්‍යාකරණ අවශ්‍යතාවයක් තියෙනවා. ඒ සඳහා මේ දක්වා අපගේ පළවෙනි, දෙවෙනි, තුන්වෙනි සහ හතරවෙනි, පස්වෙනි වීඩියෝ ඔබ නැරඹුවේ නැත්නම් ඒවායේ මම ඉදිරිපත් කළා ඉංග්‍රීසි කතා පුවනුවට අවශ්‍ය පසුබිම නිර්මාණය කරන සාමාන්‍ය ග්‍රැමර් lessons කිහිපයක්. ඉතින් ඔබ කැමති නම් එම වීඩියෝ නැවත නැරඹීමෙන් පසුව මේ වීඩියෝ නැරඹුවොත් එහි තියෙන සංකීර්ණත්වය ඔබට දැනෙන එකක් නැහැ. එවිට ඔබ දැනගනිවි ඉංග්‍රීසි භාෂාවේ accent verbs, ඒවායේ ස්වරූපයන්, ඒවායේ විවිධ නම්. එනිසා ඔබ ඒ වීඩියෝ නැරඹීමට සූදානම් වන්න. ඉතින් ඔබ තවමත් අපේ වීඩියෝස් වලට දායකත්වය ලබා දී නොමැති නම් ඔබගේ සහයෝගය අපට ලබා දීම සඳහා මගේ වීඩියෝට පහළින් තිබෙන subscribe button එක press කරන්න. ඒ සමගම දකුණු පසින් ඇති
බෙල් අයිකනය ක්ලික් කර එහිදී මතුවන ඕල් අයිකනය ක්ලික් කරන්න. එවිට මා මෙවැනි වීඩියෝවක් හඳුනා දෙන සෑම අවස්ථාවකම එය ඔබ වෙත ගෙන්වා ගැනීමට විශාල උපකාරයක් වනු ඇත. ඉතින් ඔබට මා සඳහන් කළ යුත්තේ ඉංග්‍රීසි කියන්නේ මහා සාගරයක්. මාය කලින් ප්‍රකාශ කර තිබෙනවා. එහි අනාගතයේදී මේ වාගේ වාක්‍ය රටා දහස් ගණනකින් ඔබ ඒකරාශී කරගන්නා විට ඔබට ඉංග්‍රීසි කියන මහා සාගරය තුළ එය ඉතාමත් සංකීර්ණ කටයුත්තක් නොවනු ඇත. ඉතින් මෙවැනිම ආකාරයේ තවත් වීඩියෝකින් ඔබට වාක්‍ය රටාවක් සමග විවිධ ඉදිරිපත් කිරීමට බලාපොරොත්තු වෙන්න. ඔබ මේ පාඩම් නැවත නැවත භාවිතා කර ප්‍රැක්ටිස් කිරීමෙන් ඔබගේ දියුණුව තව තවත් ඉෂ්ට වේවායි ප්‍රාර්ථනා කරමින් ඔබ සමට සුබ දවසක්. Thank you very much.